ඇතිබරණ මේ තරමට අභියෝගෙට ලක්වෙච්ච කාලවකවානුවක් මෑත ඉතිහාසය දකින්නට නැහැ. අපි දන්නවා මේ වෙනකොට පළාත් සභා මැතිවරණය, පළාත් පාලන මැතිවරණය දින නියමයකින් තොරව කල් ගිහිල්ලා තිබෙනවා. දැන් එවැනි වටපිටාවක තමයි මේ ජනාධිපතිවරණය පිළිබඳවත් පසුගිය කාලයේ පුරාවටම විවිධ විදිහේ උත්සාහයන් ගනිමින් තිබුණේ මේ ජනාධිපතිවරණය ව්‍යවස්ථාවට අනුගතව නියමිත කාලයට පවත්වන්නට නොහැකි වාතාවරණයක් ගොඩනගන්න. ඒ පිළිබඳව දේශපාල ධාරාවෙන් විවිධ අදහස් ප්‍රකාශ වුණා. ඒකේ එහි අවසාන ඉලක්කය අපි විශ්වාස කරන්නේ මේ අධිකරණයේ ඉදිරියට කටුගොනු කිරීම. කොහොම වුණත් අද ශ්‍රේෂ්ඨාධිකරණයේ ඉදිරියේ මේ පැමිණිලිකරු ඔහුගේ නීතියේ අවබෝධය පිළිබඳව ප්‍රකාශයට පත් කළා. ඒ නිසා අපිට ඉතාම පැහැදිලි මේ නඩුකරය මේ රටේ මැතිවරණ ඉතිහාසයේ ඉතාම තීරණාත්මක නඩුකරයක්. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ අභියෝගයට ලක් කරන්නට උත්සාහ දරන අයට, මේ රටේ ඡන්දදායකයාගේ ඡන්දයිතිය අභියෝගයට ලක් කරන්න උත්සාහ දරන අයට විශාල පණිවිඩයක් ගෙන දෙන අධිකරණ නියෝගයක් හැටියට අද දිනේ මේ කාරණය සම්බන්ධයෙන් ලැබෙන නියෝගය අපි විශ්වාස කරනවා. මොකද මේ රටේ ජනතාවට තමන්ගේ පාලකයන් තෝරගන්නට වසර පහෙන් පහට පාර්ලිමේන්තුවටත් ජනාධිපති ධුරයටත් තෝරගන්නට තියෙන අයිතිය ඉතා පැහැදිලිව ව්‍යවස්ථාවේ සඳහන් වෙලා තිබෙනවා. ඒ නිසා අපේ සම්පූර්ණ විශ්වාසය තිබෙනවා මේ අධිකරණ ක්‍රියාවලිය පිළිබඳව. ඒ වගේම මේ නඩු තීන්දුව අපි විශ්වාස කරනවා, අද ලැබෙන නඩු තීන්දුව මේ රටේ අනාගතයට යහපත් පූර්වාදර්ශයක් සපයයි කියලා ඉදිරි කාලය තුළ මේ රටේ ජනතාවගේ ඡන්දායිතිය හකුලන්නට උත්සාහ කරන දේශපාලන කණ්ඩායම්වලට වෙනත් බලවේගවලට පැහැදිලි පණිවිඩයක් මේ හරහා ලැබෙනවා කියන එක තමයි අපේ විශ්වාසය වෙන්නේ. විශේෂයෙන්ම ජනාධිපති මැතිවරණයේ ඉදිරිපත් කරපු පෙත්සම කාලය සම්බන්ධව ඉදිරිපත් කරපු පෙත්සම්කරු තමයි ඔහුගේ නඩුව වෙනුවෙන් පෙනී සිටියේ. ශ්‍රේෂ්ඨාධිකරණය මේ පිළිබඳව දැන් තීන්දුව ලබා දුන්නා. ඒකමතිකව ශ්‍රේෂ්ඨාධිකරණය ඔහුගේ පෙත්සම නිෂ්බහා කරා. ඒ වගේම රුපියල් ලක්ෂයක මුදලක් දඩ මුදලක් ඔහුට තැන්පත් කරන්න කියලා මාසික වගේ කාලයක් ඇතුළත ඒ තීන්දුව ලබා දුන්නා. අපිට පේනවා විශේෂයෙන්ම පහුගිය කාලේ එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්තුමා සභාපතිවරු ජනාධිපතිතුමාගේ අවට ඉන්න උදවිය මේ වගේ කුතුහලයල් නිතර නිතර ජනතාව අතර ඇති කරා. ඒ වගේම ජනතාව අතරෙත් මේ කුතුහලයේ මේ හින්දාම ජනතාව අතර කුතුහලයක් තිබුණා. ඒඳ අද සියලු දේවල් අද ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් ඒ සියලු දේවල් වලට පිළිතුරු ලබා දෙමින් කුවා ජනාධිපති මැතිවරණය ව්‍යවස්ථානුකූලව අවුරුදු පහක් ඇතුළත පවත්වන්න ඕනේ. ඒ කියන්නේ මැතිවරණ කොමිසමට මේ මාසේ 17 වෙනිදා බලය ලැබෙනවා මේ මැතිවරණ ක්‍රියාදාමයේ වැඩ පිළිවෙල පටන් ගන්න. ඒ හින්දා අපි කියනවා ආණ්ඩුවයි ජනාධිපතිවරයයි යම් යම් මහයි උත්සාහයවන් දරුවා යම් යම් කුමන්ත්‍රණ කරන්න උත්සාහ කරා තමන්ගේ කාලය දික් කරගන්න අදේ සියලු දේවල් පරාද කරමින් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරන්න ශ්‍රේෂ්ඨාධිකරණයේ ඓතිහාසික තීන්දුවක් ලබා දුන්නා. ජනාධිපති ධූර කාලය පිළිබඳව එහි ව්‍යවස්ථානුකූලභාවය එහෙම නැත්නම් අවුරුදු 5ද 6ද කියන ප්‍රශ්නය අපි ඔබලාට මතක ඇති SC රෙෆරන්ස් 1/2018 කියන එක 2018 වසරේ අපි මේක මේ විවාද කරලා අවසන් කරපු ප්‍රශ්නයක්. ඒ වගේම 19 සංශෝධනයත් ඔබලාට මතක ඇති අපි මේ අධිකරණයේම විවාද කරලා අවසන් කරපු ප්‍රශ්නයක්. මේකේ නැවත වරක් මේ ව්‍යවස්ථානුකූලභාවයක් බලන්න කියලා ඉදිරිපත් කරලා තිබ්බ ඊනියා පෙත්සම ගරු ශ්‍රේෂ්ඨාධිකරණයේ විශේෂ 5 දෙනෙකුගෙන් ලැබී විශේෂ මිනිසුන් මඩුල්ලක් ඉදිරි අද විභාගයට ගත්තා. මූලික කරුණු සැලකිරීම වලදීම ගරු නීතිපතිතුමා ඇතුළුව අතරමැදි පාර්ශ්වයන් අපි සියලු දෙනාම විරෝධතාවයන් පෑවා. මෙතන පෙත්සමක් නෑ. ශ්‍රේෂ්ඨාධිකරණයේ මානව හිමිකම් උල්ලංඝනය කිරීම හොයන්න එන පෙත්සමක හරයන් තියෙනුනේ, හරයන් නෑ කියලා. ඉතින් ඒ විරෝධතාවයන් සියල්ල සලකා බැලලා පෙත්සම නිෂ්ප්‍රභා කරා. තවත් විශේෂයෙන්ම මේ ඊනියා පෙත්සම් කරුට විරුද්ධව නියෝගයක් කරුණා. ඔහුට අධිකරණය මේ කාලය සහ මේ සියලු මේ මිලංගු කරපු මේ සියලු දෙම සලකලා බැලලා ඔහුට මේ නඩු ගාස්තු ගෙවන්න කියලා තවත් නියෝගයක් කරුණ ලැබුවා. ඉතින් දැන් ශ්‍රී ලංකාවේ ස්වාධිපත්‍ය බලහිමි පුරවැසියන්ට පුළුවන්
තමන්ගේ ස්වාධිපත්‍ය බලය ගිහිල්ල විසකව පවිතා කරන්න. මම අද මේ අධිකරණයට අතරමැදි පාර්ශවකාරයෙක් හැටියට මේකට මැදිහත්ුනේ. ඉදිරියේදී එන ජනාධිපතිවරණය තරඟ කරන අපේක්ෂකයෙක් හැටියට. ඇත්තටම මේ රටේ ජනතාවට දැනට අවුරුදු දෙකකට කලින් තමයි මැතිවරණයක් හම්බෙන්න තිබ්බේ. මොකද ජනතාව තෝරාපත් කරගත් ජනාධිපතිවරයා ධූරයෙන් නික්ම යවුවට පස්සේ, ඉතින් අද මේ පෙත්සම ගත්තහම ඒ පෙත්සම හරහා ඇත්තටම කතා කරේ පහුගිය දවස්වල අපි දැක්ක එක්සත් ජාතික පක්ෂයේ මහල් ලේකම්වරයා රංගේ බණ්ඩාර කියනවා රනිල් වික්‍රමසිංහට තව අවුරුද්දක් දෙකක් කල් දෙන්න ඕන කියලා. ඒ ප්‍රශ්නයට උත්තරේ තමයි අද මෙතනදී මේව කරේ. ඉතින් ඇත්තටම අද අධිකරණයේ වරුවක විතර කාලයක් මේ සමග වැය වුණත් තීන්දුව ඔහුට විරුද්ධව ගිහිල්ලා ඒ ඔහුට ලක්ෂක මුදලක් අධිකරණයට ගාස්තු වශයෙන් ගෙවන්න කියලා කිව්වත් මම හිතනවා එක පැත්තකින් අධිකරණයට ඔහු පැමිණිය එක හරහා අපිට හොඳ දෙයක් වුණා රටට. මොකද හේතුව ඉදිරියේදී සමහර විට අවස්ථාවක් තිබ්බා රනිල් වික්‍රමසිංහ සහ පොහොට්ටුවේ ඔහුට ආධාර කරපු මැති ඇමතිවරුන්ගේ සහ සජබෙන් සහ අනිත් පක්ෂවලින් එන්න ඉන්න මැති ඇමතිවරුන්ගේ සහාය ඇතුව පාර්ලිමේන්තුවට යෝජනාවක් ගේන්න මේ පාර්ලිමේ ජනාධිපති ධූරයේ ධූරකාලේ දික් කරගන්න. අද මෙතන පැහැදිලිවම අධිකරණයේ හිටපු කෙනෙක් හැටියට මම දැක්කා අධිකරණයේ කාඩිනල් උන්වහන්සේගේ ඉඳන් පාර්ලිමේන්තු නියෝජනය කරන සියලුම දේශපාලන පක්ෂවල විරෝධතාවය දැඩිව කිසිම හේතුවක් නිසා කාලය දික් කරනවට ඕ මේ මැතිවරණය කල් දානට. ඉතින් මම හිතනවා රනිල් වික්‍රමසිංහ මහත්මයාට පැහැදිලිව අද සංඥාවක් ආවා බොරු දේවල් නොකර තව මාස 3කටත් අඩු කාලයක් තියෙනේ එතුමාට දුර කාලේ. ඉතින් හැකිනම් ඔහුට පුළුවන් නම් මැතිවරණ කොමිසමට කලින් හරි මැතිවරණය ප්‍රකාශයටපත් කරන්න. ඒක රට සේවයක්, ජනතාවගේ ස්ථාවරය ස්ථාවරයි, ඒ වගේම දුර කාලේ ස්ථාවරයි. ඒකින්ද ඒ තීන්දුව අද හොඳයි. ඒ වගේම මේ தත්ත්වය මත කරාට ඒ ලෙනව කියන පෙත්සම්කාර මාත්‍යයට ස්තුතිවන්ත වෙනවා ඒ දේ සිදු කරාට. අපි ජාතික ජන බලවේගයේ විදිහට මේ පදනම් විරහිත පෙත්සමට අතරමැදි පෙත්සම් තුනක් අපි ගොනු කරලා තියෙනවා. ඒ පෙත්සම් තුනේ අතරම ජනාධිපති නීතිඥවරුන් අද අධිකරණයේ අදාළ කරුණු දැක්වුවා. අපි කලින් කියපු විදිහටම අපි කිව්වා මේ පෙත්සම නීතියේ ඉස්සරහා හොඳ පෙත්සමක් නෙවෙයි කියලා. මේකේ කිසිම පදනම් විරහිත පෙත්සමක් කියලා කරුණු හංගවලා තිබුණා. හංගපු ප්‍රධාන කරුණ තමයි මේ හා සමාන තව නඩුවක් වර්ෂ 2019 CA රිට් 10/2021 කියලා නඩුව අද අධිකරණයේ ඉස්සරහා අග්‍රවිනිශ්චකාරතුමා අහපු ප්‍රශ්නයට ඔව් නැහැයි කියන පිළිතුර දුන්නා. එතකොට මේ තරම් කරුණු හංගලා අධිකරණ විනිශ්චයක් ඉස්සරහා අහන ප්‍රශ්නෙට උත්තරයක් දී ගන්න බැරි පෙත්සම් කරුවෙක් අද ඇවිල්ලා කියනවා මේ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ තියෙන අවුරුදු 5 කාලය ඉවත් කරලා 6 බවට පත් කරන්න කියලා. අපි දන්නේ නැහැ මේව පිටිපස්සේ ඉන්නේ කවුද කියලා. අපිට විශ්වාසයක් තියෙන ආණ්ඩුව තමයි මේක පිටිපස්සේ හිටියේ කියලා. හැබැයි අද ඒ ප්‍රයත්නය ගිලිහි ගියා, අහෝසි වුණා. මොකද අද මූලික විරෝධතා වලින්ම මේ පෙත්සම නිෂ්ප්‍රභා කරා. ඒ විතරක් නෙවෙයි මෙවැනි ආකාරයේ පදනම් විරහිත පෙත්සම් යලි ගෙනෙන්න එපා කියන ඉන්ඩිකේෂන් එක තමයි බොරු කිව්වට රුපියල් ලක්ෂයක දඩයක් ගෙවන්න ඕන. බොරු කිව්වට රුපියල් ලක්ෂයක කොස්ට් එකක් ගෙවුවා. එතකොට ඒ නිසා අපි කියනවා මේක නීතියත් එක්ක සෙල්ලම් කරන්න බෑ. හරිම මේක සලකිය යුතු කාරණාවක්. ඒක නිසා මේ පෙත්සම විභාගයකට නොගෙනම මූලික විරෝධතාව වලින්ම නිෂ්ප්‍රභා වුණා. ඉතින් අපි මේ රටේ මිනිස්සුන්ට කියනවා සැකයක්, දෙගිඩියාවක්, විචිකිච්ඡාවක් තියාගෙන හිටියා. අද දවසේ ශ්‍රේෂ්ඨාධිකරණයෙන් මේ ජනාධිපතිවරණයට අදාළව කල්තැබීමකට යයිද කියලා. ඒකින්ද අපි මුලින්ම කිව්වා එහෙම වෙන එකක් නැහැ කියලා. ඒ කිව් පරිදිම, ඒ කිව් බරින්ම අපි මේ රටේ ජනතාවට කියනවා කිසිදු දෙගිඩියාවක් තියාගන්න එපා. ජනාධිපතිවරණය නිසි පරිදි ඔක්තෝබර් මාසේ පැවැත්වෙනවා. ඊට අදාළ කටයුතු මැතිවරණ කොමිසමට කරන්න කිසිම බාධාවක් නැහැ. ඒක නිසා 17න් පස්සේ එන දිනයකදී ජනාධිපතිවරණයට දිනේ නියම වෙනවා.
අපි ශ්‍රී ලාංකීය සිංහල ද්‍රවිඩ මුස්ලිම් බර්ගමැලේ සියලු ජනයාට කියනවා බිය නැතුව ඔබ ජනාධිපතිවරණය සඳහා පෙළගැහෙන්න, ඒ වෙනුවෙන් කටයුතු කරන්න. ඔබගේ ඡන්දය පාවිච්චි කිරීමට කිසිදු බාධාවක් මේවෙන් වෙන්නේ නැහැ කියන ඉන්ඩිකේෂන් එක මේ වෙලාවේ අපි කියන. මේ තීරණාත්මක මොහොත තුළ ගරු අධිකරණය අපිට විශ්වාසයක් තිබ්බා ජනතාවගේ පරමාධිපත්‍ය බලය ආරක්ෂා කිරීම වෙනුවෙන් අධිකරණය ඉදිරිපත් වෙයි, අධිකරණය මැදිහත් වෙයි කියන එක අපිට විශ්වාසයක් තිබ්බා. ඒක තමයි අපි අපේ රටේ ජනතාවට, පුරවැසියන්ට කියා සිටියේ බය වෙන්න එපා. මේ කරන මේ ඇත්තටම ගරු අග්‍රවිනිශ්චකාරතුමා මේ පෙත්සම විස්තර කරේ විහිළුවක් හැටියට. ඉතින් මෙවැනි විහිළුකාර පෙත්සම් වලට බය වෙන්න එපා. අධිකරණය ජනතාවගේ පරමාධිපත්‍ය බලය වෙනුවෙන් පෙනී ඉන්න බව අපිට විශ්වාසයක් තිබ්බා. එසේම සිදු වුණාද? ඒ නිසා මේ පෙත්සමට විභාග කරන්නත් ඉඩ නොලැබී ඒක මුලින්ම ඒක මූලික විරෝධතා මත ප්‍රතික්ෂේප වුණා. ඉතින් ඒ නිසා අද මම හිතන්නේ ජනතාවට, ජනතා පරමාධිපත්‍යයට විශාල ජයග්‍රහණයක්. ඒක තමයි අද අධිකරණය තහවුරු කරේ. ප්‍රජාතන්ත්‍රවාදයට මේක ජයග්‍රහණයක්. ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු වුණා, ජනතාවගේ අයිතිවාසිකම් තහවුරු වුණා. ඒක ගැන අපි අධිකරණයට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. මේ මොහොතේ විධායකයත් ව්‍යවස්ථාදායකයත් දිගින් දිගටම ජනතා පරමාධිපත්‍ය උල්ලංඝනය කරමින්, ප්‍රජාතන්ත්‍රවාදයට ගරු නොකරමින් ක්‍රියා කරන මේ මොහොතේ අධිකරණය ප්‍රජාතන්ත්‍රවාදයත් ජනතා පරමාධිපත්‍ය වෙනුවෙනුත් මේ විදියට පෙනී සිටීම මම හිතන්නේ මේ රටේ අපේ සියලුම පුරවැසියන්ට විශාල ශක්තියක්, විශාල ධෛර්යයක්. ඒ නිසා අපි සියලු දෙනාටම කියා සිටින්නේ ජනාධිපතිවරණයට සූදානම් වෙන්න. අද අපේ රටට අවශ්‍ය ඒ තීරණාත්මක පරිවර්තනය වෙනුවෙන් සියලු දෙනාටම පෙළ ගැහෙන්න. ජනතාවගේ ජයග්‍රහණය නියතයි. අපිට නොබෝ කලකින් ජනතාවාදී, ජනතා කේන්ද්‍රීය, ජන සහභාගිත්ව ආණ්ඩුව රජ පිහිටව ගන්න අවස්ථාවක් එනවා. ඒක දැන් ඒක නියතයි. ඉතින් ඒ සඳහා සියලු දෙනාටම සහභාගි වෙන්න, ශක්තියෙන් එදිතරව සාමූහික අරමුණක් වෙනුවෙන් සියලු දෙනා එකතු වෙලා මේ ජයග්‍රහණය වෙනුවෙන් අපි වැඩ කරමු කියන ඉල්ලීම තමයි කරන්න තියෙන්නේ. බොහොම ස්තුතියි. මම ඉරංග ගුණසේකර, සමාජවාදී තරුණ සංගමේ ජාතික සංවිධායක. අපි මේ පෙස්සමට අතුරු පෙස්සමක් ලෙස අපි මැදිහත් වෙදිමු. අපි ගෝවා රනිල් ඉතාමත් දුර්වල පන්දුවක් දාන්න කියලා. ඒක නිසා ඒ දුර්වල පන්දුවට මේ ශ්‍රේෂ්ඨාධිකරණ විසින් දැවැන්ත ප්‍රහාරයක් එල්ල කරා. අවසානයේ රනිල්ගේ ලේනට රුපියල් ලක්ෂක දඩයකුත් ගහලා තමයි මේක ඉවර කරේ. ඉතින් ඒක නිසා අපි මුලින් කිව්වා වගේම මැච් එක හරි පැහැදිලි. ඒක නිසා අනිවාර්යයෙන්ම ජනාධිපති මැතිවරණය තමයි එන්නේ. ඒක නිසා මුළු රටේ සියලු දෙනා එකට එකතු වෙලා මේ මැච් එක වෙන්දට ජනතාවට දිනන්න හම්බ වෙච්ච නැති මැච් එක. හැබැයි මේ පාර ජනතාව දිනන්න යන මැච් එක නිසා අපි හැමෝම එකතු වෙලා මේ මැච් එක ජයග්‍රහණයෙන් ගිනියන්න තියෙන්නේ. රනිල්ගේ මේ ගත්ත ක්‍රියාමාර්ගය අධිකරණය පරාජයට පත් කරා වගේම මහජනතාවත් එක්ක එකතු වෙලා එළියේ රනිල්ුයි රාජපක්ෂගේ මේ අදුෂ්ට දේශපාලන ක්‍රියාවලියත් පරාජයට පත් කළා. අපි ජනතාවාදී ජනකට මේ කරගෙන යමු කියන පණිවිඩය තමයි මේ අධිකරණය ඇතුලේ නැවත තහවුරු කරේ. එළියේදීත් අපි ඒක එහෙම කරනවා. මම වසන්ත පුදලිගේ නියෝජිත ජනාරගල සන්ධානය. අද දවසේදී ජනාධිපතිවරණය වසර 5ක්ද 6ක්ද එහෙම නැත්නම් මේ අවුරුද්දේ ජනාධිපතිවරණය තියන්න එපා කියලා කල් දාන අදාළ සාකච්ඡාවල එනම මහත්වයා ඉදිරිපත් කළ තිබුණ අධිකරණයට. නමුත් මේකේ අපි දැක්ක පහුගිය කාලෙම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා කිව්වා එයා මේක දන්නෙත් නැහැ, එයා මේ ගැන කිසිම අදහසක් නැහැ, එයාගේ කිසි සම්බන්ධයක් නැහැ කියලා. අපි පැහැදිලිවම විශ්වාස කරනවා මේක රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාගේ උවමනාවට තමයි මේ නඩු කටයුත්ත, ඒ වගේම මූලික අයිතිවාසිකම් පෙස්සම ගොනු කරේ කියලා. හැබැයි දැන් ජනාධිපතිවරයාට, ඒ වගේම රනිල් වික්‍රමසිංහ මහත්තයාට අධිකරණය විසින් ලබා දීලා තියෙනවා තීන්දුවක්, පණිවිඩයක්. ඒ පණිවිඩය තමයි අධිකරණය තුලත් ජනාධිපතිවරණයේ කල් දාන්න අදාළ තියෙන සාකච්ඡාව පරාජයටපත් වුණා කියන එක අද මේ තීන්දුවෙන්, අද මේ අධිකරණ තීන්දුවෙන් ප්‍රකාශයටපත් වෙලා තියෙනවා. ඒ වගේම අපි රටේ ජනතාවට කියන තවමත් ඒ වුණත් තවම ජනාධිපතිවරණයේ කල් දාගෙන, මේ රටේ මැතිවරණ කල් දාගෙන
ප්‍රජාතන්ත්‍රවාදය හකුලවන්නේ කොහොමද කියන සාකච්ඡාවේ ආණ්ඩුව තවදුරටත් තියෙනවා. ඒ නිසා ඒ ගැන විමසිල්ලෙන් ඉන්න ඕන. අධිකරණයේ තුල ඒක පරාජයටපත් වුණා වගේම එළියේදීත් මැතිවරණ කල් දාගෙන ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදය අකුලවගෙන ආණ්ඩුව යන්න තියෙන ගමනට තිත තියන්න ඕන කියන යෝජනාව අපි ජනතාවට කරනවා. ඒ වගේම තමයි ඉදිරියේදී පැවැත්වෙන මැතිවරණ වෙලදී අපි දන්නවා මේ රටේ යන දිශානතිය තියෙන ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කොන්දේසි එක්ක ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට මේ රටම වෙන්දේසි කරන විදිහට, ඒ වගේම ඉන්දියානු බල දේශපාලන න්‍යාය පත්‍රයට ඕන විදිහට රටේ දේශපාලනය හසුරවන විදිහට, රටේ ජාතික සම්පත් ඔක්කොම කොල්ල කරන විදිහට මේ ගමන තමයි රනිල් වික්‍රමසිංහල අවුරුද්දකින් හරි ඉස්සර කරගෙන දිගට යන්න හදන්නේ. හැබැයි ඊට කලින් මැතිවරණයක් ආවට පස්සේ අපි රටේ ජනතාවට යෝජනා කරන්නේ මේකට එරෙහි දේශපාලන වැඩපිළිවෙලට මැතිවරණය ඇතුලේ ඡන්දය පාවිච්චි කරමු, මේකට එරෙහි වැඩපිළිවෙල ජයග්‍රහණය කිරීම සඳහා මැතිවරණය ඇතුලේ මැදිහත් වෙමු කියන යෝජනාව තමයි අපි අද ජනතාවට ජනාරගල සන්ධානය විදිහට කරන්නේ.